ආයිබෝන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ SL Life Diary YouTube channel එකත් එක්ක. අපි අද කතා කරන්නේ passport එකක් හදන්න යනකොට ඔයාගේ අතේ තියෙන්න ඕන documents මොනවද කියන එක. හොඳයි. එහෙනම් අපි අදත් යමු වීඩියෝ එකට. මම මුලින්ම කතා කරන්නේ අලුතෙන්ම passport එකක් හදන්න යන කෙනෙක් ගාව තියෙන්න ඕන documents මොනවද කියන එක. ඔයාලඟ මුලින්ම තියෙන්න ඕන passport application එක. ඒ application එක ඔයාට ආගමන විගමන දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකෙන් download කරගන්න පුළුවන්. ඒකේ නම form K35A. මේ passport application එක පුරවන හැටි මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරන් එනවා. ඊළඟට ඔයාට ඕනි ඔයාගේ ඔරිජිනල් ID කාඩ් එක. එහෙමත් නැත්නම් ජාතික හැඳුනුම්පත සහ එහි කොපියක්. මෙතනදී ඩ්‍රයිවිං ලයිසන් එක ගැන සඳහනක් මුකුත් කරලා නැහැ. එයාලගේ ඇප්ලිකේෂන් එකේ සඳහන් වෙලා තියෙන්නේ ඩෙන්ටිටි කාඩ් එක පමණයි. තුන්වෙනි ඩොකියුමන්ට් එක ෆොටෝ සබ්මිෂන් ඇක්නොලෙජ්මන්ට් නෝට් එක. ඒ කියන්නේ ඔයා අනුමත ඡායාරූප ශාලාවට ගිහිල්ලා ඔයා ෆොටෝ එකක් ගත්තට පස්සේ එයාලා ඔයාගේ අතට දෙන ඇක්නොලෙජ්මන්ට් නෝට් එක. හතරවෙනි එක ඔයාගේ ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් එක. එහෙම නැත්නම් ඔයාගේ ඔරිජිනල් උප්පැන්න සහතිකය සහ එහි කොපිය. මෙතෙන්දී අනිවාර්යයෙන්ම එය මාස 6ක් ඇතුළත ගත්ත එකක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒක එයාලා පිළිගන්නේ නැහැ. කොහොමද ඔයා ඔරිජිනල් උප්පැන්න සහතිකයක් ලබා ගන්නේ? ඔරිජිනල් උප්පැන්න සහතිකයක් ලබා ගන්න පුළුවන් ඔයාට ඕනම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගිහිල්ලා එතෙන්දි ගෙවන්න තියෙන පුංචි ගෙවීමක් තියෙනවා. ඒක කරලා ඔයාට උප්පැන්න සහතිකයක් ලබා ගන්න පුළුවන්. ඒ උප්පැන්න සහතිකය ගත්තට පස්සේ ඔයා බලන්න ඒ උප්පැන්න සහතිකයේ සඳහන් නම සහ ඔයාගේ ඩෙන්ටිටි කාඩ් එකේ සඳහන් නම අතර කිසියම් වෙනසක් තියෙනවද කියලා. එහෙම වෙනසක් තිබුණොත් ඔයාට උප්පැන්න සහතිකයේ යම් වෙනසක් කරගන්න අවශ්‍ය නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයා ඉපදුන ප්‍රදේශයට අයත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා ඔයා ඒ සම්බන්ධව සඳහන් කරලා ඒ වෙනස්කම කරගත යුතුයි. ඊළඟ එක තමයි ඔයාට පාස්පෝර්ට් එකට ඔයාගේ වෘත්තිය සඳහන් කරන්න අවශ්‍ය නම් ඒ සඳහා ඔයාට ඩොකියුමන්ට් කිහිපයක් අවශ්‍ය වෙනවා. මුල්ම දේ තමයි ඔයා ළඟදී ගත්ත සර්විස් ලෙටර් එකක් ඉදිරිපත් කරන්න ඕනේ. ඊට අමතරව ඔයාට ඩිග්‍රී සර්ටිෆිකේට් එකක් තියෙනවා නම් ඒ ඩිග්‍රී සර්ටිෆිකේට් එක දෙන්න ඕනේ. අපොයින්ට්මන්ට් ලෙටර්ස් තියෙනවා නම් ඒවත් ඔයා අරන් යන්න සහ ඒවායේ ෆොටෝකොපීසුත් අවශ්‍යයි. ඊළඟ කාරණාව තමයි ඔයා විවාහයෙන් පස්සේ ඔයාගේ ස්වාමි පුරුෂයාගේ නම ඇතුළත් කරන්න හිතන් ඉන්නවා නම් ඔයාගේ ගමන් පළපත්‍රයට ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ මැරේජ් සර්ටිෆිකේට් එකේ ඔරිජිනල් එක සහ එහි කොපියක් අරන් යන්න ඕනේ. හරි. ඊළඟට මම කියන්නම් දැනටමත් පාස්පෝර්ට් එකක් තියෙන කෙනෙකුට ඔයාගේ පාස්පෝර්ට් එක අලුත් කරන්න යනවා නම් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතනදී කියන්න ඕනේ දෙයක් තියෙනවා. මම මුලින් සඳහන් කරපු ඩොකියුමන්ට් ටිකට අමතරව තමයි මම දැන් සඳහන් කරන්න යන ඩොකියුමන්ට්ස් ටික ඔයා ලෑස්ති කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා පාස්පෝර්ට් නියු කරන්න යද්දි
අර මම කලින් සඳහන් කරපු ඩොකියුමන්ට් එක අනිවාර්යෙන්ම අවශ්‍යයි. ඔයා එතනදී පරණ පාස්පෝර්ට් එකයි ඒකේ කොපියකුයි ළඟ තියාගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ කලින් පාස්පෝර්ට් එක නැති වෙලා තියෙනවනම් ඔයා ඒ සම්බන්ධව පොලිසියට පැමිණිල්ලක් දාලා දාපු පැමිණිල්ලේ සහතික කරපු පිටපතක් ඔයා අරන් යන්න ඕනේ. එහෙමත් නැත්තම් ඔයාගේ පාස්පෝර්ට් එක විදේශ රටකදී අස්ථානගත වෙලා තියෙනවා. ලංකාවට එන්න ඔයා පාවිච්චි කරපු ලියකිවිල්ලේ කොපියක් අරන් යන්න ඕනේ. ඊළඟට ඔයා NMRP ගමන් බලපත්‍ර ලාභියෙක් නම් ඒ කියන්නේ යන්ත්‍රානුසාරයෙන් කියවිය නොහැකි බලපත්‍රයකින් මෙරටට ආපු කෙනෙක් නම් ඔයා ඒ తాවකාලික ගමන් බලපත්‍රයයි ඒකේ කොපියකුයි අරගෙන යන්න ඕනේ. ඊළඟට ඔයා ශ්‍රී ලංකාවේ දිත්ත පුරවැසිභාවය ලබාගත්ත කෙනෙක් නම් ඒ සහතිකයේ මුල් පිටපතයි ඒකේ කොපියකුයි ඔයා ළඟ තියෙන්න ඕනේ. දිත්ත පුරවැසිභාවය ලබලා තියෙන විදේශ රටේ ගමන් බලපත්‍රයක් ඔයා ගාව තියෙනවා නම් ඒ ගමන් බලපත්‍රයේ සහ ඒකේ කොපියක් ඔයා අරගෙන යන්න ඕනේ. හොඳයි. මෙන්න මේ ටික තමයි පාස්පෝර්ට් එකක් හදනකොට ඔයා ළඟ තියාගන්න ඕන ඩොකියුමන්ට්ස් ටික. මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයා ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.